අපි දැක්කා ආණ්ඩුවේ හැමෝම කියනවා ඒකාබද්ධ විපක්ෂය බොරුවට කලබල වෙලා හම්බන්තොටින් අක්කර 15000ක් ලබා දීමේ සැලැස්මක් නැහැ. ඒ අක්කර 15000 කොහේ ඕන තැනකින් වෙන්න පුළුවන්, හම්බන්තොට, මොණරාගල, රත්නපුර, මාතර, ගාල්ලගෙන දිස්ත්‍රික්ක පහේම නම්. අගමැතිතුමා එදා ජනවාරි 7 වෙනිදා මිරිජ්ජවල පැවති උත්සවයේදී සඳහන් කරා. අග ජනාධිපතිතුමත් කියනවා තාම තැන තීරණය කර නැත, හම්බන්තොටට එපා නම් පොළොන්නරුවට ගරු අගමැතිතුමනි ලබා දෙනු මැන කියලා. එතනින් ප්‍රශ්න දෙකක් මතු වෙනවා. පොළොන්නරුවෙත් වරායක් තියෙනවද ජනාධිපතිතුමා දන්නේ නැතුව ඇති. ඒ වරාය ආශ්‍රිතව තමයි මේ කර්මාන්තටි ගොඩනගන්න යන්නේ පොළොන්නරුව තියෙන රට මැද කියලා. දෙවෙනි කාරණය තමයි රටේ විධායක බලතේ ජනතාව දුන්නේ අගමැතිට නෙවෙයි ජනාධිපතිට. හැබැයි ජනාධිපති අගමැතිතුමාගේ ඉල්ලීමක් කරනවා අනේ මට කර්මාන්ත ටික දෙන්න කියලා. කොහොම නමුත් ජනාධිපති අගමැති මැති ඇමතුරු හැමෝම කිව්වේ අක්කර 15000ක් හම්බන්තොටින් ලබා දීමට කිසිම සැලසුමක් නැහැ කියලා. නමුත් අපේ අතේ ලිඛිත සාක්ෂි තියෙනවා 2016 සැප්තැම්බර් මාසේ 19 වෙනිදා. 2016 සැප්තැම්බර් මාසේ 19 වෙනිදා අගමැති ලේකම් EMSB ඒකනායක මහතා භාණ්ඩාගාර ලේකම්ට ලිපියක් යවනවා. මේ ලිපියේ තියෙනවා දෙවෙනි ඡේදේ එකේ මේ රටම විකුණන හැටි ලියුමේ තියෙනවා. අපි එකින් එක ගමු. හම්බන්තොට ලෑන්ඩ්ස් ෆෝ ඩිවලොප්මන්ට් සංවර්ධනය සඳහා හම්බන්තොට ඉඩම් ලබා දීම. මේ කියනවා it was stated that the Chinese ambassador had requested about 15,000 acres of land to be identified in the Hambantota area for development by Chinese funding, and already 6,800 hectares of land have been identified for this purpose. Instructions were given to submit that draft cabinet paper on the lands for the approval of CCEM. CCEM කියන්නේ Cabinet Committee of Economic Management කියලා. ආර්ථික කළමනාකරණය පිළිබඳ අමාත්‍ය කමිටුව කියලා කමිටුවක් තියෙනවා. මොකද දැන් මේ ඉංග්‍රීසියෙන් භාණ්ඩාගාර ලේකම්ට අගමැතිවරයා යවපු මේ ලිපියේ සිංහල තේරුම මොකද්ද? චීන තානාපතිවරයා කර්මාන්ත සඳහා හම්බන්තොටින් අක්කර 15000ක් ඉල්ලා ඇත. අපි දැනටමත් හෙක්ටයාර 6800ක්, ඒ කියන්නේ අක්කර 17000ක් හඳුනාගෙන ඇත. මේ පිළිබඳ අමාත්‍ය මණ්ඩල පත්‍රිකාව සකසා ආර්ථික සංවර්ධනයේ පිළිබඳ ආර්ථික කළමනාකරණයේ පිළිබඳ අමාත්‍ය කමිටුවට ඉදිරිපත් කරන්න. දිනය 2016 සැප්තැම්බර් 19. යොමු අංකය PMO ඉරාක් 0.1 ඉරාක් ASP ඉරාක් 2016 ඉරාක් 0.01. එතකොට දැන් කිය ජනපති අගමැති මැති ඇමතිතුරු මාධ්‍ය ඉදිරියේ ඇවිත් පුන පුනා කිව්වා අපි කරන්නේ බොරු කලබලයක්, හම්බන්තොටින් අක්කර 15000ක් දීමේ සූදානමක් නැත කියලා. මෙන්න ගරු අගමැතිතුමනි ලිඛිත සාක්ෂි අගමැති ලේකම් ලියනවා අද ඊයේ නෙවෙයි සැප්තැම්බර් මාසේ 19. ඒ කියන්නේ මාස 4කට කලින් වෙන විටත් අක්කර 15000ට 17000ක්ම හඳුනාගෙන ඉවරයි. එහෙනම් මේකත් අති අපේ ගරු අගමැතිතුමාගේ ෆොක්ස් වැගන් වගේම අතේ පත්තු වුණු තවත් එක් බොරුවක්.